මම මීට ඉස්සෙල්ලා ඔයගලන්ට කියලා දුන්නා අල කරි එකක් හදන හැටි ඉන්දියන් ස්ටයිල් එකට. ඒකත් එක්ක මං කව ඒක පූරි එක්ක චපාති එක්ක එහෙම කන්න පුළුවන් කියලා. ඉතින් මම හිතුවා අද ඔයගලන්ට පූරි හදන හැටි කියලා දෙන්නම් කියලා. පූරි වලට අපි ආටා ඕනේ. ආටා පිටි. මේක ඒ තරම් අමාරු නැහැ. ලුණු ටිකක් ඕනේ. වතුර ටිකක් ඕනේ. ඒ ඩෝ එක අනා ගන්න. බැද ගන්න තෙල් ටිකක් ඕනේ. එළවලු තෙල් ඕන තෙල් එකක් ප්‍රශ්නයක් නැහැ. ඉස්සෙල්ලම අපි ආටා පිටි අනා ගමු. මම මේ මගේ වර්ක් සර්ෆස් එකට අනා ගන්න ඔයගොල්ලෝට ඕනනම් බෝල් එකක අනන්න පුළුවන්. මේක මට පහසුයි. මොකද හොඳට නීඩ් කරන්න ඕන. හොඳට ඇනෙන තරමට තමයි පූරි එක හොඳට රෝල් කරගන්න පුළුවන් වෙන්නේ ලේසියෙන්. අර බාගෙට ඇනුනහම කැඩෙන්න බලනවා වටේ කඩතොලු තියනවා එතකොට කැතයි. ඉස්සෙල්ලා ආටා කෝප්පයක් විතර ගන්න. ඔයගලන්ට ඕන ප්‍රමාණය ගන්න. ආටා කෝප්ප දෙකක් වගේ හිටින්න මම මෙතන අරන් තියනවා. මේකට ලුණු තේ හැන්දක් වගේ දාගන්න. දාලා මෙහෙම මැද පොඩි වලක් හදන්න. මේකට පොඩ වතුර දාගන්න. එකපාරට ගොඩක් දාගන්න එපා. මොකද පිටි මෝලිය ඕන්ට වැඩිය දියාරු වෙන්නත් බෑ. ඕනට වැඩිය ඝනකම වෙන්නත් බෑ. මෙහෙම පොඩ්ඩක් දාලා වටෙන් පිටි මේකට මැදට එකතු කරන්න. මදි හරියට මදි වෙද්දි ආයි තව වතුර ටිකක් දාලා අනා ගන්න. සමහරක් අය මේකට තෙල් දානවා. තෙල් දාන්න අවශ්‍ය නැහැ. මොකද අපි තෙලෙන් බැදගන්නේ. ඒකට උඩින් තව තෙල් දාගන්න උවමනාවක් නැහැ. පූරි හදන්න පුළුවන් පාන් පිටි වලිනුත්. එනට කිසිම ගුණයක් නැහැ. ඉතින් පාන් පිටි වලින් හදාගත්තොත් එහෙම ටික පිටි ටික එකතු කරගන්න. මෙහෙම අතේ හීල් එකෙන් මේ මෙතනින් අල්ලේ මෙහෙම තල්ලු කරන්න. ආයි එකට ගේන්න. ආයි තල්ලු කරන්න. එහෙම හොඳට අනා ගන්න පිටි එක. මේ වගේ පදම තියෙන්න ඕන. ඕනට වැඩිය ගොරෝසු වෙන්නත් තදට හිටින්න ගන්නත් එපා. ඕනට වැඩිය මෙල. මේක අතේ ගෑවෙන්න බෑ. හරි. මේ ගානට අනා ගන්න. මේක මිනිත්තු 15ක් විතර ලන්ච් ෂීට් එකකින් හරි ක්ලින් රැප් එකකින් රෙදි කෑල්ලකින් වහලා ටිකක් වෙලා තියන්න. මේ තියෙන්නේ මං අර අනලා තියාගත්ත පිටි බෝලේ. මේක අපි දැන් පොඩි කෑලි වලට කඩා ගන්නවා. පූරි සාමාන්‍යයෙන් ලොකුවට හදන්නේ නැහැ. මේ වගේ පොඩි පිම්පොම් බෝලයක් සයිස් වගේ. මේකත් හොඳට රෝල් කරගන්න. මං ආටා පිටි ටිකක් දාගත්ත භාජනයකට මට ලේසි හින්දා අපි මේවා රෝල් කරන්න ඕනේ. එතකොට මේ වර්ක් සර්ෆස් එකට දාගන්න ලේසි හින්දා මම තියාගත්තා. මෙතන පිටි ටිකක් දාලා මේ වගේ බෝල හදලා මේක එකට එක ඇලෙන්නේ නැති වෙන්න මේ අපි දැන් බෝල කරලා ලෑස්ති කරගත්ත පූරි එක මේක දැන් රෝල් කරන්න ඕන. ඔයගොල්ලන්ගේ වර්ක් සර්ෆස් එකට පිටි ටිකක් දාගන්න. මම ආටා පිටිම අරගත්තේ කරලා රෝලින් පින් එකක් අරගෙන මෙහෙම තුනී කරගන්න. මේ වගේ කාණට රෝල් වෙන්න ඕන. මේක ඕන්ට වැඩිය තුනී කරන්නත් එපා. ඕන්ට වැඩිය ගොරෝසුවට තියන්නත් එපා.
වගේ රවුමක් තුනි කරගන්න. අපි ඒ අතරදී ලිප පත්තු කරලා තෙල් එක රත් වෙන්න තියමු. මේක පොඩි ළමයින්ට වුණත් කන්න දෙන්න ගුණයි අපි ආට වලින් හදපු හින්දා පාන් පිටි නෙමෙයිනේ. මේක මේසේ ඇලෙන්න දෙන්න එපා. සර්ෆස් එකේ ඇලෙන්න දෙන්න එපා. ඒ හින්දා හොඳට පිටි දාගන්න. තෙල් ලිපේ ගින්දර සැර ගොඩාක් වැඩි කරගන්න එපා. මොකද එක පාට ඊට පස්සේ පූරියක දැම්මහම කර වෙන්න බලනවා. සාමාන්‍යයෙන් අඩු පැත්තට තියාගන්න. ඕනට වැඩි අඩු කරන්නත් එපා. මොකද ඊට පස්සේ ඒක බිස්කට් එකක් වගේ ක්‍රිස්පි වෙනවා. එතකොටත් කන්න බෑ. අපි පපඩම් බදින ගානට වගේ තිබ්බනම් හරි. අපි තෙල් එකක් දැන් රත් වෙලා තියෙන්නේ. අපි මේ ටික බැදගමු. ටිෂු එකක් හරි කිචන් ටවල් එකක් හරි දාලා ලෑස්ති කරගන්න බාස්කට් එකක්. පූරි එක තෙලට දානකොට පරිස්සමෙන් දාන්න. මෙහෙම උඩ ඉඳන් අතාරින්න එපා. පුළුවන් තරම් කිට්ටු කරලා මේක මෙහෙම ස්ලයිඩ් කරලා දාන්න. හොඳට තෙල් රත් වෙලා තියෙනවනේ නැත්තම් මේක පිපෙන්නේ නැහැ. මෙහෙම හැන්දෙන් පොඩ්ඩක් තද කරන්න මැද. එතකොට මෙහෙම පිපිලා එනවා. නේ? සමහරක් විට රෝල් කරද්දී හිලක් හරි මොන හරි තිබ්බොත් එහෙම පිපෙන්නේ නැහැ. නමුත් පුළුවන් තරම් try කරන්න මේ. දෙපැත්තම පෙරලලා ටිකක් බ්‍රවුන් වෙනකන් බැද ගන්න. ඕනට වැඩි කර කරන්න එපා. පූරි දෙක තුන එකට ලොකු තාච්චියක දාලා බදින්න එපා. එතකොට එකක්වත් පිපෙන්නේ නැහැ. එකෙන් එක තමයි බදින්න ඕන. මේ අපි හදාගත්ත පූරි එක. කලින් මම පෙන්නපු අලකරි එකත් එක්ක try කරලා බලන්න. මගේ ප්‍රෝග්‍රෑම් එක ඔයගලන්ට ප්‍රයෝජනයක් වුණා නම් like කරන්න, subscribe කරන්න, යාළුවොත් එක්ක share කරන්න.